iBond කියලා පිළිගන්නවා හැමෝම උෂාම් YouTube channel එකට. මේ වීඩියෝ කරා මම ඔයාලට කියා දෙන්න යන්නේ passive income ideas 5ක්. ඉතින් ඒ වගේ මුලදී මම explain කරනවා මොකක්ද ඇත්තටම passive income එකක් කියන්නේ කියලා. ඒ වගේම තව කියන්න ඕනේ වැදගත් දෙයක් තමයි ඔයාලා ඇත්තටම වෙනස් විදිහට හිතන්න කැමති කෙනෙක් නම් especially තමන් තනියෙන් නැගිටින්න try කරන කෙනෙක් නම් self learn කරන්න කැමති කෙනෙක් නම් සහ online හරහා මුදල් උපයන්න කැමති කෙනෙක් නම් අනිවාර්යෙන් මගේ channel එකත් එක්ක දිගටම රැඳී ඉන්න. ඉතින් ඒකට උෂාම් බ්‍රෝ channel එක subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එක click කරලා මගේ channel එකත් එක්ක දිගටම රැඳී ඉන්න. හරි. මොකද මේ passive income එකක් කියන්නේ? passive income එකක් කියන්නේ ඇත්තටම 24/7 ඔයාලට මුදල් generate කරන හරියට machine එකක් වගේ දෙයක්. කොහොමද මේක build කරගන්නේ? සහ දැන් මෙතනදී passive income එකක් කියන තැනේදී ඔයාලට මුලදී මුදල් මේ වශයෙන් සහ ඔයාලගේ time එක දෙකම invest කරලා තමයි මේක build කරන්න ඕනි. ගොඩක් වෙලාවට. ඒ කියන්නේ මුලදී time එකත් යොදවන්න වෙනවා, සල්ලිත් යොදවන්න වෙන අවස්ථා තියෙනවා. ඊට පස්සේ කාලයක් ඔයා එක මහන්සියෙන් කරාට පස්සේ ඊට පස්සේ ඔයාලා නිදාගෙන හිටියත් මේක ඔටෝමැටිකලි වැඩ කරලා ඔයාලට මුදල් ජෙනරේට් කරනවා. ඒක තමයි සරලවම කිව්වොත් passive income එකක් කියන්නේ. ඒ වගේම මේක ඊට පස්සේ ඔයාලා දැන් ගොඩක් මහන්සි වෙලා මේක build කරාට පස්සේ මේක කෙලින්ම අතාරින දෙයක් නෙමෙයි. එහෙම දේවල් හරි අඩුයි. ඔයාලට සමහරවිට මේකට maintain cost එකක් යනවා පොඩි. හැබැයි ඔයාලට එන income එකත් එක්ක මේක ඉතාම ලේසියෙන් manage කරන්න පුළුවන්. ඉතින් ඒ වගේ පොඩි දේවල් ටිකක් තියෙන්නේ. නමුත් ඔයාලට generate වෙන මුදල ගොඩක් වැඩි සහ ඒකට යොදවන්න තියෙන කාලය හරිම අඩුවෙන් තමයි යොදවන්න ඕනේ. ඒක තමයි passive income එකක් කියන්නේ. ඉතින් මම කතා කරන පළවෙනි passive income idea එක number 5 create a YouTube channel. ඉතින් YouTube channel එකක් ගත්තාම මේ YouTube channel එකට මුල් කාලේ ඔයාලට videos හදන්න ඕනි. ගොඩක් videos හදන්න ඕනි. සාමාන්‍ය videos 30ක් 50ක් විතර ඔයාලා හදලා YouTube channel එකක් create කරාට පස්සේ ඔයාලට ගොඩක් වෙලාවට හොඳ views ප්‍රමාණයක් එකතු වෙලා subscribe count එකක් එකතු වෙලා ඔයාලගේ channel එකට YPP YouTube partner program එකට ඔයාලට පුළුවන් ලබා ගන්න. ඒ කියන්නේ channel එක monetize කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලගේ videos වලට advertisement play වෙලා ඔයාලට මුදලක් ලැබෙනවා. දැන් මෙතනදී සමහරක් අය create කරන videos daily trend එක මත. ඒ කියන්නේ අද දවසේ trend එකට නිකන් අද හිතමු අපි පාන් පිට මිල ඉහළ ගියා. නැත්නම් ඩොලර් එකේ මිල පහළ ගියා. අද දවසේ. ඒකට අද දවසේ තියෙන කාරණාව සම්බන්ධව තමයි ඒක නා වීඩියෝ එකක් ක්‍රියේට් කරන්න. හැබැයි එතකොට ඒ දවසේ ට්‍රෙන්ඩ් එක විතරයි. ඊට පස්සේ මේක තව මාසයක් ගිහින් ඒ වීඩියෝ එක කෙනෙක් බලන්නේ නැහැ. ඒක නිසා ඒකේ ඩ්‍රොප් එකක් කියන්නේ. view count එක ඩ්‍රොප් එකක්. හැබැයි ඔයාලට ක්‍රියේට් කරන්න පුළුවන් නම් videos evergreen content like travel places ගැන ඔයාලගේ health niche එක, ඒ කියන්නේ body function biology සම්බන්ධ පැත්ත ගැන ඔයාලට videos හදන්න පුළුවන්. ඒක ගොඩක් වෙලාවට change වෙන්නේ නැහැ. ඒවා ගත්තාම අද වීඩියෝ එකක් ක්‍රියේට් කරලා තව අවුරුදු 5කින් 10කින් වුණත් ඒ වීඩියෝස් මිනිස්සු බලනවා. ඒකට නිතර views යනකොට ඒ කියන්නේ advertisement play වෙන්න ඒ කාලෙත් එක්ක ඔයාලට නිතරම මුදල් generate වෙනවා. ඉතින් ඒක නිසා ඔයාලා නිදාගෙන හිටියත් වීඩියෝස් බලන මිනිස්සු ඊට ඔයාලට මුදලක් generate වෙනවා. ඒක තමයි YouTube channel එකක් කරහා passive income එකක් generate වෙනවා කියන පැත්ත ගැන කතා කරාම මේක තමයි වෙන්නේ. ඉතින් අනිවාර්යෙන් build කරන්න YouTube channel එකක් එක දිගට videos දාන්න බලන්න අනිවාර්යෙන් success වෙනවා. උෂාම් බ්‍රෝ channel එකේ videos 200 ගාණක් තියෙනවා YouTube කොහොමද success වෙන්නේ කියලා. ඊළඟට number 4 dropshipping. dropshipping ගත්තාම සරලවම කිව්වොත් මේ ලෝකේ ඉන්නවා පිරිස් දෙකක් කියලා හිතන්නකෝ. නෑ තුනක් ඉන්නවා. එක පිරිසක් තමයි එයාලා ප්‍රොඩක්ට් buy කරන්න හොයනවා. තව පිරිසක් ඉන්නවා ප්‍රොඩක්ට් එක ළඟ තියෙනවා එයා සේල් කරන්න try කරනවා. තව පිරිසක් ඉන්නවා මේ ප්‍රොඩක්ට් එක සේල් කරන සහ ප්‍රොඩක්ට් එක ගන්න try කරන අයට අතරමැදියෙක් විදිහට ක්‍රියා කරනවා
ප්‍රොඩක්ට් එක හොයන කෙනෙක්ට පොඩ්ඩක් උදව් කරනවා ප්‍රොඩක්ට් එක පෙන්නලා. සහ කමිෂන් එකක් තියාගන්නවා අතරමැදියෙක් විදිහට ක්‍රියා කරලා. දැන් ඩ්‍රොප් ෂිපර් කෙනෙක් විදිහට ගත්තාම ඩ්‍රොප් ෂිපින් වලදී කරන්නේ අතර ගාණක් තියාගෙන ප්‍රොඩක්ට් එක තියෙන කෙනාගෙන් අරගෙන අපි හැබැයි ටච් කරන්නේ නැහැ ප්‍රොඩක්ට් එක. කෙලින්ම යවනවා ප්‍රොඩක්ට් එක හොයන කෙනාට. ඉතින් ඒක තමයි ඩ්‍රොප් ෂිපින් වලදී වෙන්නේ. ඉතින් මෙතනදී ප්‍රොඩක්ට් හොයන පිරිස ඉන්නවා eBay, AliExpress, Etsy, Amazon විවිධාකාරයේ සයිට් වල යාලා try කරනවා ප්‍රොඩක්ට් හොයනවා. ඉතින් අපිට පුළුවන් නම් අපේ කොහෙන් හරි තැනකින් ප්‍රොඩක්ට් එකක් ඔරිජිනලි ක්‍රියේට් කරන ප්‍රොඩක්ට් එක ළඟ තියෙන කෙනෙක්ගෙන් ප්‍රොඩක්ට් එකේ ෆොටෝස්, ඉමේජස්, එයාගේ හොඳ ප්‍රොඩක්ට් එකේ වීඩියෝ ක්ලිප්ස් ටිකක් අරගෙන අපිට පුළුවන් නම් ওই කියන වෙබ්සයිට් වල ප්‍රොඩක්ට් එකක් ලිස්ට් කරන්න අපිට පුළුවන් ඊට පස්සේ කෙනෙක් ඇවිල්ලා අපිට ඕඩර් එකක් ප්ලේස් කරාට පස්සේ අර ප්‍රොඩක්ට් එක ඇත්තටම තියෙන එක්කෙනාට ඒ ප්‍රොඩක්ට් එක ඉල්ලන කෙනාගේ ඇඩ්‍රස් එක ඒ වගේ දේවල් දීලා ප්‍රොඩක්ට් එක සෙන්ඩ් කරන්න. අපිට ගාණක් තියාගන්න. ඒක තමයි ඩ්‍රොප් ෂිපින් වලදී වෙන්නේ. ඒක ගැඹුරට ස්ටඩි කරන්න YouTube එකේ ඕන තරම් වීඩියෝස් තියෙනවා මේ සම්බන්ධව. එහෙම නැත්නම් Google එකේ ආටිකල්ස් තියෙනවා. ඊළඟට number 3 blogging. මෙතන තව කියන්න ඕනේ දෙයක් තමයි YouTube channel sale කරන කට්ටිය ඉන්නවා හොඳට build කරපු ඒවා. ඒ වගේම website blog sale කරන පිරිස ඉන්නවා. ඔයාලට කිසියම් මුදලක් මුදලි ඒ කියන්නේ මුලදී යොදවන්න පුළුවන් නම් ඔයාලට පුළුවන් YouTube channel එකක් buy කරන්න. ඒකට ඔයාලට මුල ඉදම්ම සල්ලි හොයන්න පුළුවන්. website එකක් වුණත් එහෙමයි. ඒ කියන්නේ AdSense ඕ මොකක් හරි payment එකක් තියෙන එකක් ඔයාලට buy කරන්න පුළුවන් නම් ඔයාලට මුල ඉදම්ම මුදල් උපයන්න පුළුවන්. අර මුලදී time එක යොදවන කාලේ එකකින් save වෙනවා. දැන් website එකක් ගත්තාම website එකක් create කරන තැනදී ඔයාලට සාමාන්‍ය සතියක් ඇති. ඒ කියන්නේ study කරන්න WordPress වගේ use කරලා website එක create කරන්න පුළුවන් coding knowledge එක නැතුව. ඊළඟට ඔයාලා පුළුවන් තරම් articles ලියන්න ඕනේ. articles ලියලිය දාන්න ඕනේ website එකට. මෙතනදී website එක කරනකොට ඉගෙන ගන්න ඕනේ දෙයක් තමයි search engine optimization. ඒ කියන්නේ website එක articles rank කරන එක සම්බන්ධව ඔයාලා ඉගෙන ගන්න ඕනේ. මෙතනදී ඒක හරි සරල දෙයක්. ගොඩාක් ඒ කියන්නේ සංකීර්ණ විදිහට යන්නත් පුළුවන්. නමුත් basically එකේ ගත්තාම ඇති SEO කියන එක ගැන ඉගෙන ගන්න. ඒ කියන්නේ article එකක් rank කරන්නේ කොහොමද? YouTube එකේ කෙනෙක් search කරොත් how to rank YouTube videos කියලා උඩින් වෙන article එකකුත් තියෙනවා. තව යටින් pages 20ක 30ක අන්තිමට තියෙන article එකකුත් තියෙනවා. ඊට මුලදී තියෙන article එකක් වෙන්න නම් ඒ article එකේ මොකක් හරි quality එකක් තියෙනවනේ. ඒක ඇතුලේ තියෙන keywords ඒ කියන්නේ වචන, photos, images, ඒකට link වෙලා තියෙන videos ඒ ඔක්කොම කියන්නේ සාධක මත තමයි ඒ article එක උඩින් rank වෙලා තියෙන්නේ. හරිද? ඉතින් ඒක නිසා ඒ කරුණු ගැන ඉගෙනගෙන vlog එකක් කරන්න website articles දාලා ඒකට නිකම්ම ඉතා විශාල මුදලක් ඔයාලට generate වෙනවා කාලෙත් සමග. ඒක passive income එකක්. ඒක ඉතා සාර්ථකයි. ඊළඟට number 2 online courses. online course එකකදී මුලදී videos ටික හදන්න විතරයි කාලයක් යන්නේ. සමහරට දවස් 3ක් 4ක් 5ක් සතියක් මාසයක් වෙන්නත් පුළුවන් online course එක videos ටික හදාගන්න. ඊට පස්සේ videos ටික හැදුවට පස්සේ ඔයාලට පුළුවන් Udemy වගේ site එකකට මේ course එක upload කරලා ඔයාලගේ තියෙන YouTube channel එකකින් හෝ ඔයාලගේ තියෙන social media එක like Facebook, Insta, TikTok ඕන එකක් use කරලා මේ course එක launch කරන්න. ඊට පස්සේ course එක හොඳයි කියලා කෙනෙක් ගිහින් ඔයාලගේ course එකේ link එක click කරලා ඒක buy කරන සැරයක් ගානේ ඔයාලට මුදල් එකතු වෙනවා. ඉතින් මේකෙදී මුලදී ඔයාලා course එක create කරන්න ගිය කාලේ විතරයි ඊට පස්සේ නිකම්ම ඔයාලට income එකක් generate වෙනවා. ඒක තමයි මේක ඉතා හොඳ passive income idea එකක්. ඒකින්ද ඔයාලගේ තියෙන knowledge එක use කරලා අනිවාර්යයෙන්ම course එකක් create කරන්න බලන්න. අද වෙනකොට online courses හරහා තමයි ගොඩක් අය ඉගෙන ගන්න. ඊළඟට passive income ideas number 1 affiliate marketing.
ඇෆිලියේට් මාකටිං කියන වචනේ දැන් මේ උඩ තියෙන හතරම ගොඩක් අය අහලා පුරුදු වෙන්න පුළුවන්. ඇෆිලියේට් මාකටිං කියන එක සමහරලාට නිකන් නුහුරු වෙන පුරුදු වගේ වෙන්න පුළුවන්. ඇෆිලියේට් මාකටිං කියන්නේ සරලවම අර කලින් කිව්ව ඩ්‍රොප් ෂිපින් වලට ටිකක් ආසන්නව සමානකමක් තියෙනවා. ඇෆිලියේට් මාකටිං කියේදී වෙන්නේ අපේ ප්‍රොඩක්ට් එකක් ඒක ටච් කරන්න පුළුවන් ප්‍රොඩක්ට් එකක් වෙන්න පුළුවන් නැත්නම් මොකක් හරි සර්විස් එකක් වෙන්නත් පුළුවන්. අපි ඒක අපි හිතමු දැන් මෙහෙම නිකන් එක්සැම්පල් එකක් විතර කෙනෙක්ගේ ඔන්ලයින් කෝස් එකක් තියෙනවා. අපි ඒක අපේ YouTube channel එකේ දාලා දානවා යාගේ කෝස් එකේ link එක. හැබැයි link එක හරහා ගිහින් අර කෝස් එක buy කරාම අපිට පොඩි කමිෂන් එකක් එනවා. ඒ වගේ හිතන්න කෙනෙක්ගේ ප්‍රොඩක්ට් එකක් තියෙනවා. අපි හිතමු ගම්මිරිස් කුඩු පැකට් එකක් කියලා. අපි අපේ channel එකේ කියා දෙන්නේ මොකක් හරි ස්වභාවික ස්පයිසිස් මොන හරි කෑම සම්බන්ධ එක එක දේවල්. අපි ගම්මිරිස් කුඩු පැකට් නිෂ්පාදනය කරන ෆැක්ටරි එක ප්‍රොඩක්ට් එකක link එකක් දාලා තියෙනවා අපේ channel එකේ. වීඩියෝ එක description එකේ. ඒක ක්ලික් කරලා ගිහින් buy කරන සැරයක් ගානේ අපේ account එකට wallet එකකට සල්ලි එකතු වෙනවා කමිෂන් එක. 100ට අපි හිතමු 105ක් දෙන affiliate marketing ඉන්නවා. සමහරට 150ක් කමිෂන් එකක් දෙන affiliate marketing දේවල් තියෙනවා. හරියට Digistore 24 මේ වගේ මම කරන එකක් තමයි Amazon affiliate marketing. ඒකේ ගෙවන ප්‍රමාණය සමහරනේ 105ක් 6ක් 7ක් 4ක් ටිකක් අඩුයි. Digistore 24 වගේ ඔයාලට මගේ වීඩියෝස් තියෙනවා පොඩ්ඩක් බලන්න. try කරන්න පුළුවන් නම් ඔයාලට Digistore 24 එකේ 120 30 40 50 වගේ ලොකු කමිෂන් දෙනවා. ඉතින් සාමාන්‍යයෙන් $100ක ප්‍රොඩක්ට් එකක් ඔයාලට ප්‍රොමෝට් කරන්න පුළුවන් නම් 150ක් නම් $50ක් කමිෂන් එක. රුපියල් වලින් ගත්තොත් ඉතා විශාල මුදලක්. රුපියල් 15000ක 15000ට වැඩි මුදලක්. මම කියන්නේ $100ක එකකට 150ක මේ කමිෂන් එකක් ආවොත්. ඉතින් මම හිතනවා වීඩියෝ එක ටිකක් දික්ුණා. ඊළඟට අපි passive income ideas part 2 එකත් එක්ක එකතු වෙමු ඊළඟ වීඩියෝ එකේදී. ඉතින් වීඩියෝ එක හොඳ නම් අනිවාර්යයෙන්ම like කරන්න, share කරන්න, comment කරන්න. බොහොම ස්තුතියි මගේ වීඩියෝත් එක්ක එකතු වුණාට.